මේ ඉඳලා ඔන්න අපි ආවා මේ බීල් එකක් ගිහින් දාන්න මෙන්න මේ මින්නේරියට. අපි මේ සජිත් බාසුන්නෑගේ වීල් එකක්. බාස්ගේ හොඳකම කියන්නේ මේ පේනවද? ඒ පේන තෙක්මානේ අලි කැලේ. මේවට තමයි කියන්නේ මචං මේ අර පතාගෙන එනවා කියලා වෙලා. පතාගෙන ඇවිල්ලා එරලා මේ පේන්නේ. කරුම ගෙවන්න තියෙනවා නම් මචං මේ අර යාළුවෙක්ගේ වටෙන් හරි එනවා. ඒ පේනවා. ගැන හිතන්න එපා වැඩිය. ඇයි දන්නවාද? ගලවනවා ඉවරයක්. ඇයි දන්නවාද? මං විලු කැලේ. උය බම්මගේ බුකේ. අයියෝ.